ශ්‍රී ලංකාව සහ නවසීලන්තය අතර පැවැත්වෙන තරඟ දෙකකින් යුත් ටෙස්ට් තරඟාවලියේ ප්‍රථම ටෙස්ට් තරඟය අද ආරම්භ වුණා ක්‍රයිස්ට්චර්ච් ක්‍රීඩාංගණයේදී. එහිදී කාසිය වාසී දිනාගත් නවසීලන්ත නායකයා ආරාධනා කරා ශ්‍රී ලංකාවට පළමුවට පඳුරු පහර දෙන ලෙස. යනුව ශ්‍රී ලංකා කණ්ඩායම පළමු දිනේ අවසානයේදී ලකුණු 305ක් ලබා සිටිනවා කඩුලු 6කට. තරඟයේ පළමු දිනයට යම් බාධාවක් නැති වුණා වර්ෂාවෙන්. කෙසේ වෙතත් දිනේ පන්දුවර 15ක් පමණක් ඉතිරිව තිබියදී අයහපත් කාලගුණය නිසා තරඟය නතර කළා. පළමු දිනේ තරඟය ගැන සලකා බැලුවොත් ශ්‍රී ලංකා පිතිකරුවන් නවසීලන්ත පන්දු යවන්නන්ට ඉතාමත් වැරෙන් පන්දුවට පහර දෙමින් වේගවත් ලකුණු සංඛ්‍යාවක් ලබා ගත්තා. විශේෂයෙන් කිව යුතුයි තරඟයේ දිවාහාරයට පෙර ලකුණු ලබා ගැනීමේ වේගය පන්දු ආරක්ෂක ලකුණු 5ක් පමණ වාර්තා වුණා. එහිදී ආරම්භක පිතිකරුව ඖෂධ ප්‍රනාන්දු ලකුණු 13කට ලබා ගැනීමට නායක ටීම් සෞති සමත් වූවත් දෙවන කඩුල සඳහා නායක දිමුත් කරුණාරත්න සහ කුසල් මෙන්ඩිස් එක්ව ලකුණු 131ක සබඳතාවක් ගොඩනැගුවා. එම ලකුණු සංඛ්‍යාව ඉතාමත් වේගවත් සබඳතාවක් බවක් කිව යුතුයි. විශේෂයෙන්ම කුසල් මෙන්ඩිස්ගේ පිතිහරම ගැන කතා කළොත් ඔහු ලකුණු 87 ලබාගත පන්දු 83කදී 4/16ක් එල්ල කළා. කෙසේ වෙතත් දිමුත් සහ කුසල්ගේ පළමු කඩුල සඳහා එම සබඳතාව අවසන් වුණේ ටීම් සෞති යළිත් ක්‍රියාත්මක වෙලා කුසල් මෙන්ඩිස් කඩුල මුවා කිරීමේ වරදට හසු කරගත් ටීම් සෞති විසින්. ඒ අනුව පළමු කඩුල ලකුණු 14 බිඳ වැටුණා. දෙවන කඩුල බිඳ වැටුණේ කුසල් මෙන්ඩිස් මුල් ලකුණු සංඛ්‍යාව 151දී. 33 පන්දු ආරයේදී තමයි කුසල් මෙන්ඩිස් ලකුණු 84ට දැවී ගියේ. ඉන්පසුව 34 ඕවරේදී දිමුත් කරුණාරත්නත් ලකුණු 50ක් ලබා සිටිදී දැවී ගියා. එවිට මුල් ලකුණු සංඛ්‍යාව වාර්තා වූයේ ලකුණු 151ක් ලෙසමයි. මෙහිදී කිව යුතුයි දිමුත් කරුණාරත්න නායකත්වයේ වගකීම නිමක් ක්‍රීඩා කළා. ඔහු නවසීලන්තයට එරෙහිව පස්වන අර්ධශතකයේ ටෙස්ට් අර්ධශතකයේ වාර්තා කරා. ඒ වගේම ඔහු නවසීලන්තයේදී ලබාගත් 3 අර්ධශතකයේ ලෙසත් මෙම ලකුණු 50 වාර්තා වෙනවා. ඉන්පසුව ඇන්ජලෝ මැතිව්ස් සහ දිනේෂ් කන්දිමාල් එක්ව 4 කඩුලු සඳහා තවත් ලකුණු 82ක සමතතාවක් ගොඩනගා සිටියේදී දිනේෂ් කන්දිමාල් දැවිකියා මුල් ලකුණු සංඛ්‍යාව 233ක් තිබියදී 4 කඩුලු ලෙස ඇන්ජලෝ මැතිව්ස් ලකුණු 47කට දවා ගන්නට මැට් හෙන්රි සමත් වුණා. ඇන්ජලෝ මැතිව්ස් ක්‍රීඩා කළේ තමාගේ 101 ටෙස්ට් තරඟය. ඔහු ලකුණු 47ක් ලබා ගන්නා විට ඔහුගේ ටෙස්ට් දිවියේ ලකුණු 7000 සම්පූර්ණ කර තිබුණා. ඒ අනුව ශ්‍රී ලංකා ටෙස්ට් ඉතිහාසයේ වැඩිම ලකුණු ලබාගත් ටෙස්ට් ක්‍රීඩකයෙකුගේ ලයිස්තුවේ 3 ස්ථාන දිනා ගැනීමට ඇන්ජලෝ මැතිව්ස් සමත් වුණා. ඇන්ජලෝ මැතිව්ස් ලකුණු 47 ලබා ගන්නා විට පන්දු 98කට මුහුණ දී සිටියා. 4/6 සහ 1/6 එල්ල කළා. ඇන්ජලෝ මැතිව්ස් පස්වන කඩුල ලෙස දැවී ගිය මුල් ලකුණු සංඛ්‍යාව 260දී. ඉන්පසු ධනංජය ද සිල්වාට එක්වේ නිරෝෂන් දික්වැල. නමුත් නිරෝෂන් දික්වැලට පන්දු 13කට මුහුණ දී ලබාගත හැකි වේ ලකුණු 7ක් පමණයි. දිනේ අවසන් වන විට ධනංජය සිල්වා ලකුණු 39ක් ලබා සිටින පන්දු 52කට මුහුණ දී නොදැවි ඔහු 4/4 සහ 1/6 එල්ල කළා. ධනංජය සමග කසුන් රාජිත නොදැවි ලකුණු 16ක් ලබා සිටිනවා. පළමු දිනේ ක්‍රයිස්ට්චර්ච් පිටියේදී ශ්‍රී ලංකා කණ්ඩායම තමන්ගේ හැකියාවන් මැනවින් ප්‍රදර්ශනය කරමින් ක්‍රීඩා පිටිය දෙවනත් කළ බව කිව යුතුයි. පන්දු යැවීමේදී ටීම් සෞති නායකයා පන්දු වර 18යි නිලකුණු පන්දු වර 8යි ලකුණු 44යි කඩලු 3යි. මැට් හෙන්රි පන්දු වර 20යි නිලකුණු පන්දු වර 6යි ලකුණු 66කට කඩලු 2යි. අනෙක් කඩුල ලබා ගත්තේ මයිකල් බ්‍රේස්වල් එකම දඟ පන්දු යවන්න. ඔහු පන්දු වර 3යි ලකුණු 17යි 1 කඩුලයි. ඒ අනුව මේ තත්ත්වය පළමු දිනේ තරඟය අවසන් වන විට ශ්‍රී ලංකාව ඉතාමත් යහපත් තත්ත්වයක සිටින බව කිව යුතුයි.